මේ වීඩියෝ එකෙන් මම කතා කරන්නේ අපේ 19 වෙනි question set එක. අපි 16 17 18 කියන question set තුනෙන් අපේ කලින් අපේ main question එකේ database එක හදාගෙන tables ටික හදාගෙන ඒ tables වලට data add කරගත්තා. මේ question set එකෙන් අපිට කරන්න තියෙන දේවල් ටික අපි දැන් එකින් එක බලමු. පළවෙනි question එකේ කියන්නේ two new students have been admitted to grade 11 of this school. Their details are listed in the table below. Enter that information in the student table. ඒ කියන්නේ මේ පාසල මේ ස්කූල් එකේ grade 11 වලට අලුත් ස්ටුඩන්ට්ස් ලා දෙන්නෙක් ඇවිල්ලා තියෙනවා. ඒ දෙන්නගේ details ටික අපි ඉස්සෙල්ලා හදාගත්ත student table එකට enter කරන්න කියලා කියන්නේ. මම මේ පළවෙනි ස්ටුඩන්ට් ගේ details ටික insert query එකකින් add කරලා දෙවෙනි ස්ටුඩන්ට් ගේ data ටික graphical method එකකින් add කරන්න. හරි, අපි මෙතනින් අපේ query එක type කරගමු. අපි මේ query එක execute කරලා බලමු. අපි අපේ 9 වෙනි ස්ටුඩන්ට් ගේ details ටික අපේ student table එකට insert වෙනවද කියලා. query එක execute වුණා. අපේ table එකට ගිහිල්ලා අපි refresh කරලා බලුවම අලුත් student අමන්දි කියන student ගේ details ටික මෙතනින් මේකට insert කරලා තියෙනවා. අපි මේ විදිහටම නෙමෙයි අපි මේක graphical method එකකින් අපි ඊළඟ student ගේ data ටික මේකට add කරගමු. හරි, අපේ students ලා දෙන්නගෙම data ටික අපේ student table එකට insert කරගත්තා. දැන් මම යන්නම් ඊළඟ question එකට. එතනින් කියනවා index number එක මේ stu_004 කියන student ගේ last name එක Moses කියලා change වෙන්න ඕන. ඒකට කියන අපිට SQL query එකක් පාවිච්චි කරලා මේක වෙනස් කරන්න කියලා. අපි මේ change කරන ඒවට අපි පාවිච්චි කරන්නේ update query එකක්. අපි update query එකක් පාවිච්චි කරලා මේ index number එක තියෙන student ගේ last name එක Moses කියන නමෙන් replace කරමු. අපි query එක execute කරලා බලමු. අපිට ඕන විදිහට මේ data ටික මේ data එක update වෙලාද කියලා. stu004 කියන student ගේ last name එක Moses විදිහට මෙතන change rename වෙලා තියෙනවා. හරි, ඊළඟ question එකෙන් අපිට කියන්නේ Natasha Vimalasena students contact number should be changed to මේකේ number එක කියන්නේ Natasha Vimalasena කියන student ගේ contact number එක මේ number මේ දාලා තියෙන අලුත් number එකෙන් replace කරන්න ඕනේ. කියන්නේ ආ number එක change කරලා අපි ඒක
SQL query එකක් පාවිච්චි කරලා number එක change කරන්න ඕන. දැන් අපි බලමු කොහොමද කරන්නේ කියලා. අපි මේකට පාවිච්චි කරන්නේ update query එකක්. අපි මේ query එක execute කරලා බලමු. student table එකේ නතාෂා විමලසේන කියන student ගේ contact number එක මේ අලුත් number contact number එකෙන් replace වෙලාද කියලා. අපිට මෙතෙන්දි බලා ගන්න පුළුවන් කලින් තිබ්බ number එක නැතුව අපි අලුතෙන් add කරපු number එකෙන් මෙතන පරණ number එක replace වෙලා තියෙනවා. ඊළඟ question එකට ගියොත් අපිට මෙතන කියන්නේ Natasha Vimalasena transferred schools before the first term examination. Therefore, remove the information about the student from the student table. ඒ කියන්නේ Natasha Vimalasena කියන student පළවෙනි ඒ කියන්නේ first term examination එකට කලින් ස්කෝලෙන් අයින් වෙලා තියෙනවා. ඒ හින්දා අපිට මෙතනදී කියනවා ඒ ස්ටුඩන්ට් ගේ details ටික student table එකෙන් remove කරන්න කියලා. අපි මෙතෙන්දි පාවිච්චි කරන්නේ delete query එකක්. අපි delete query එකෙන් අපි බලමු කොහොමද මේ delete query එක type කරන්නේ සහ අපි ඒක execute කරලා බලමු. අපි type කරපු query එක හරිනම් අපේ student ගේ data ටික remove වෙනවා. අපි මෙතනදී first name එක විතරක් නොදා last name එකක් දාන්නේ. මෙතනදී අපිට මේ නතාෂා කියලා තව ස්ටුඩන්ට් කෙනෙක් හිටියොත් ඒ ස්ටුඩන්ට් ගේ data ටික delete වෙන හින්දා මේ table එකේ නතාෂා කියලා වෙන ස්ටුඩන්ට් කෙනෙක් නැති වුණත් අපි සාමාන්‍යයෙන් එක ස්කෝල් එක වැඩ කරද්දී ඒ ස්කෝල් එක නම තියෙන ස්ටුඩන්ට්ස්ලා ගොඩක් ඉන්න පුළුවන්. ඒ හින්දා අපි first name last name දෙකම දුන්නම අපිට අවශ්‍ය ස්ටුඩන්ට් ගේ details ටික විතරක් remove කරගන්න පුළුවන්. හරි අපිට මෙතෙන්දි බලා ගන්න පුළුවන් අපි type කරපු query එක හරියට execute වෙලා මෙතනදී අපේ අන්තිමට හිටපු ස්ටුඩන්ට් නතාෂා විමලසේන කියන ස්ටුඩන්ට් අපේ database table එකෙන් remove වෙලා තියෙනවා. ඊට පස්සේ අපි ඊළඟ question එකට ගියොත් මෙතන කියන්නේ find out the details of all the students in the school. ඒ කියන්නේ පාසලේ ඉන්න හැම ස්ටුඩන්ට් කෙනෙක්ගේම සම්පූර්ණ details ටික හොයන්න කියලා කියන්නේ. අපි එතෙන්ට දාන්න ඕන select query එක. අපි all details වන්නේ හින්දා select all from එකක් දෙමු. අපි query එක execute වෙලා මෙතනින් අපිට අපේ students ලා අපේ දැනට මේ table එකට දාලා තියෙන students ලා නම දෙනාගෙම details ඔක්කොම ටික ආවා. ඊළඟ question එකට ගියොත් මෙතන කියනවා find the marks of mathematics subject of the students in the first term. ඒ කියන්නේ පළවෙනි වාරේදී mathematics subject එකට students ලා ගත්ත ලකුණු ඔක්කොම ටික හොයලා දෙන්න කියලා කියන්නේ. අපි ඒකට පාවිච්චි කරන්නේ select query එකක්. අපිට මෙතෙන්දි පාවිච්චි කරන්න වෙන්නේ student mark record කියන table එක. මේ table එකේදී අපිට students ලාගේ
exam mark ටික සහ term id එක තියෙනවා. subject id එකක් තියෙනවා. ඒ වුණාට අපිට මෙතනදී කියන්නේ ප්‍රශ්නේ කියන්නේ subject එකේ නම සහ term එකේ නම තියෙන්නේ. ඒ කියන්නේ අපි මෙතෙන්ට subject table එක සහ term table එක දෙකම join කරලා තමයි අපි මේක හොයන්න ඕනේ. මොකද අපිට select for එකේ කෙලින්ම subject id එක සහ term id එක type කරන්න බැරි හින්දා type කරන්න පුළුවන්. ඒ වුණාට අපිට සාමාන්‍යයෙන් අපි මෙහෙම id හොය ඉන්නේ. ඒ හින්දා අපි join query එකක් දාලා අපේ අනිත් table දෙකෙන් ඒ data ටික ගන්නවා. අපි බලමු ඒක කොහොමද කරන්නේ කියලා. මේ විදිහට දාලා අපි on කියලා එකක් දානවා. on කියලා එකක් දාලා අපි කරන්නේ අපේ student exam mark record කියන table එක සහ exam term කියන table දෙකේ තියෙන පොදු column එක identify කරගන්න ඕන. ඊට පස්සේ අපි මේ columns දෙක සමානද කියලා බලලා තමයි ඊළඟ join එකක් දාලා අපේ where condition එක දෙන්නේ. අපි දැන් ඒක කරලා බලමු. අපි දැන් අපේ අනිත් table එකක් මේකට join කරගන්න ඕන. අනිත් table එක තමයි subject table එක. මොකද අපිට mathematics subject එක select කරගන්න ඕන හින්දා. හරි අපි අපේ tables ටික join කරගෙන ඉවරයි. ඊළඟට අපි බලමු where condition එකක් දාලා අපිට ඕන condition දෙක දෙන්න. අපේ subject name එක තමයි mathematics කියන්නේ. සහ අපේ term name එක විදියට අපි දෙන්නේ අපිට මෙතන කියන්නේ first term එක කියලා. ඒ හින්දා අපි exam term එක විදියට first term එක දෙන්නේ. අපි මේ code එක execute කරලා බලමු අපිට ඕන details ටික ඉද කියලා. හරි මේ විදිහට marks list එකක් ඇවිත් තියෙනවා. අපි බලමු මේ mark list එක අපිට ඕන ටිකමද කියලා. අපිට හොයන්න කියලා තිබ්බේ first term එකේ mathematics subject එකේ marks ටික. අපි බලමු අපේ data table එකේ mathematics subject එකේ මේ විදිහට පල්ලෙහාට තියෙනවා 50 78.2.4 මෙතනත් ඒ විදිහටම තියෙනවා. ඒ කියන්නේ අපේ කෝඩ් එක හරියට එක්සිකියුට් වෙලා අපිට මෙතනදී කියපු මාක්ස් ටික ඇවිත් තියෙනවා. ඊළඟ question එකෙන් කියන්නේ find the all marks obtained by the school in first term in Sinhala literature and Sinhala language and literature. ඒ කියන්නේ අපි මේ කලින් කරපු විදිහටම first term එකේ Sinhala language and literature කියන subject එකේ marks ටික හොයන්න තියෙන්නේ.
ඒකට අපිට ඕනෙත් මේ විදිහම query එකක්. ඒ හින්දා මම මෙතන subject එක විතරක් මාරු කරනවා සිංහල language and literature කියලා. අපි මේක execute කරලා බලමු. මෙතන අපිට මේ marks ටිකක් ඇවිත් තියෙනවා. අපි බලමු මේ marks ටික අපිට ඕන marks ටික මෙතන මේ ඇවිත් තියෙන්නේ කියලා. සිංහල subject එකේ පටන් ගන්නේ 78.6 75 85.5 100 ඒ විදිහට තියෙන්නේ. මෙතනත් ඒ විදිහටම තියෙනවා. ඒ කියන්නේ අපේ query එක හරියට execute වෙලා කිසිම error එකක් නැතුව අපිට ඕන details ටික හොයලා දීලා තියෙනවා. ඊළඟ question එකකින් කියන්නේ Amandi Vijayasinghe entered another school from this school before the first examination due to receiving scholarship. Therefore, remove the information on this student from the student table. ඒ කියන්නේ Amandi Vijayasinghe කියන student first term examination එකට කලින් ඉස්කෝලෙන් අයින් වෙලා තියෙනවා. ස්කෝලර්ෂිප් එකක් හම්බෙච්ච හින්දා මෙතනදී කියන්නේ අපිට ඒ ස්ටුඩන්ට් ගේ ඩීටේල්ස් ටිකත් මෙතනින් අයින් කරන්න කියලා. අපි ඒකත් query එකක් විදිහට type කරලා execute කරලා බලමු data ටික delete වෙයිද කියලා. අපි query එක type කරපු විදිහටම අපේ අමන්දි කියන ස්ටුඩන්ට් ගේ details ටිකත් මේ table එකෙන් අයින් වෙලා ගිහිලා තියෙනවා. මෙතනින් 19 වෙනි question set එක ඉවර වෙනවා. අපි ඊළඟට බලමු මේ database එකෙන්ම ඊටු question ටික කොහොමද continue වෙන්නේ කියලා. අපි ඊළඟට question set 20 එකෙන් හම්බෙමු.